JJ Farm ආයතනයට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එක ගෙනවිත් තියෙන්නේ ඔබට අවශ්‍ය ඕනෑම මව් සතුන් සහ දවසේ ගිහිලි පැටවුන් ඔයාලට අපේ ආයතනයෙන් මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඔබට අවශ්‍ය නම් සෝග සහ සිල්ලර මිලට බිත්තරද ඔයාලට මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි සුදු බිත්තර සහ රතු බිත්තර මව් කිකිළියන් ඔයාලට මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි දවසේ සුදු බිත්තර සහ රතු බිත්තර කිකිළි පැටවුන් ඔබට අඩුම මිලට විශ්වාසවන්තදායී ලෙස ප්‍රීමා ආයතනයෙන් අප ගෙන්වන මෙම සතුන් ඔයාලට මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඔබට අවශ්‍ය නම් මෙම සතුන් මාසයක් අපි හදලා ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන්. එවිට සතෙකුගේ මිල වෙන්නේ රුපියල් 550ක් වැනි සුළුම සුළු මුදලක්. ඒ වගේම තමයි ඔයාලට බිත්තර දමන මව් සතුන් සහ රතු බිත්තර කිකිළියන් ඔයාලට මාස 7ත් 8ත් අතර මිලදී ගන්නවා නම් මේ වන විට මිල වන්නේ රුපියල් 880ක් වැනි මුදලකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඒ 880 වෙන්නේ මෙම රතු බිත්තර කිකිළියන්. ඔයාලා සුදු බිත්තර කිකිළියන් මිලදී ගන්නවා නම් 850ක් වැනි මුදලකට ඔයාලට මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් ඔබට මෙම සතුන් මිලදී ගැනීමට අවශ්‍ය නම් එන්න ගඹුල්ල, ගලේවෙල සහ කුරුණෑගල යන අපේ JJ Farm ආයතනය පිහිටුවා තිබෙන ශාඛාවන් වලට. ඉතින් ඔබට ආවොත් මෙම සතුන් දැක බලා මෙම සතුන්ගේ නිරෝගිමත් බව බලා ඔබට මෙම සතුන් මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි මෙම සතුන් ඔබට අවශ්‍ය නම් ඔබගේ ෆාම් එකට, ගෙවත්තට හෝ නිවසට ඩෙලිවරි කර ගැනීම සඳහා අප ෆ්‍රී ඩෙලිවරි සේවාව ඔස්සේ ඔබගේ නිවසට හෝ ෆාම් එකට ගෙනවිත් දෙනවා. ඒ වගේම තමයි ඔයාලට කිසිදු මුදලක් වැය වන්නේ නෑ ඩෙලිවරි කර ගැනීම සඳහා. ඔබට අවශ්‍ය නම් අපට දුරකථන ඇමතුමක් ලබා දීමෙන් ඔබට පුළුවන් මෙම සතුන් ඔබගේ ෆාම් එකට ආවයින් පසු ඔබට මුදල් ගෙවීමක් සිදු කොට මෙම සතුන් ඔයාලට අපෙන් මිලදී ගන්න. ඉතින් විශේෂයෙන් ඔයාලට කියන්න තියෙන්නේ මේ ෆ්‍රී ඩෙලිවරි සේවාවත් සමග සම්බන්ධ වෙලා ඔයාලට පුළුවන් කිසිදු මුදලක් වැය වන්නේ නැතුව මෙම සතුන් නිවසට ආවයින් පසුව පමණක් මුදල් ගෙවා මෙම සතුන් ඔයාලට අපෙන් මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි ඔයාලට තොග සහ සිල්ලර මිලට මෙම බිත්තර අවශ්‍ය නම් සුදු හෝ රතු ඔයාලට JJ Farm House Kurunegala, Galewela, Dambulla යන ශාඛාවන් වලින් ඔයාලට මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. තව විශේෂ කාරණාවක් කිව්වොත් මෙම දවසේ පැටවුන්ගේ මිල මේ වන විට අඩුම මට්ටමක පවතිනවා. ඉදිරියේදී බිත්තර මිල ඉහළ යාමට සූදානමක් පවතින බව අපට සිතෙනවා. ඒ නිසා මෙම සතුන්ගේ මිල ගණන් මේ සතියේ අඩු මට්ටමක පවතින බැවින් සමහර විට ලබන සතිය වන විට මෙම සතුන් දෙදෙනෙකු ගන්න මිල ඔයාලට ලබන සතිය වන විට මිල ඉහළ යාමක් සිදු විය හැකි බව අපි ඒ වගේම ඔයාලට මතක් කරනවා. ඔයාලට පුළුවන් මෙම සතුන් දැක බලා මිලදී ගන්න. ඒ වගේම කියන්න ඕන ඔයාලා මව් සතුන් මිලදී ගන්නවා නම් ඔයාලට පුළුවන් කෑම සහ කොළ වර්ග දීමෙන් මෙම සතුන් දැක බලා ගන්න. මොකද අපි කෑම වලට වගේම කොළ වලටවත්.